මේ මොන දේ කරන්නත් කාලා ඉන්න ඕනේ. මේ කොම කොටුව තමයි ඩුබායි කරාම කියන්නේ. ඔව්, අපි ආතල් එකක් ගත්තා. අපි උගෙන් ආතල් එකක් ගත්තා. නාවා. අපි දන්න මිනිස්සෙක්ගේ රෙස්ටෝරන්ට් එකට. කීර්තියයි. අපි කීර්තිගේ රෙස්ටෝරන්ට් එකට ආවා. මේක තමයි ඩුබායි වල තියෙන ඩේ ටු ඩේ වල ලොකුම ඩේ ටු ඩේ එක. ඉතින් 11යි මේ බෑග් එක. සොක්ස් වලට මෙච්චර තැනක් දීපු මෝල් එකක් මේ. හරි හොඳයි. දැන් තර්ඩ් අලුත්ම සීන් එක. මේක ඇපාර්ට්මන්ට් එකේ දොරට ගහමු. මේක හරි. ඒක ලුක් එකෙන් කුරුලෙක් දැන් මරලා එල්ලලා. දැන් මරලා එල්ලලා. ඒ බෑග් ටික මේක ඈ. DJ light. Dubai මේක ඉලෙක්ට්‍රොනික්ස්. එතන තියෙන මේ වාහන වලට ඕන පොලිෂ් නම් මනම් තියෙන්නේ. බෑග් එකක්. තව කීයද? පොඩි ගාණක් වෙන්නේ. ආයේ මේ කැඩුවේ කියන්නේ දැන් මං කොහොමද මේක අතනින් තියන්න බෑ. දැන් යන්න තියෙනවා කොහෙද? MMI. දැන් යන්න තියෙන දරුණුම තැනට.